ආයුබෝවන් කියලා පිළිගන්නවා SL BIS YouTube channel එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ කොටස් එළඳපොළ ආයෝජනයේ පාඩම් මාලාවේ අද ඉතාම වැදගත් වීඩියෝ එකක් තමයි මම අරගෙන ආවේ මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා අපේ කොටස් එළඳපොළේ වැඩිම ගනුදෙනු වෙන කොටස් වර්ග දෙකක් ගැන ඇත්තටම කිව්වොත් මේක එක කොටස් වර්ගයක් තමයි සාමාන්‍ය කොටස් කියලා තමයි අපි හඳුන්වන්නේ ඒකේ වර්ග දෙකක් ගැන තමයි අද කියලා දෙන්නේ ඉතින් චන්ද බලයේ හිමි සාමාන්‍ය කොටස් සහ චන්ද බලයේ හිමි නැති සාමාන්‍ය කොටස් ගැන තමයි අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ගොඩක් අය දන්නවා ඇති මේ චන්ද බලයේ හිමි කිව්වම මොන වගේ කොටස්ද ඒ වගේම චන්ද බලයේ හිමි නැති කොටස් කිව්වම මොන වගේ කොටස්ද කියලා. ඒත් අද වීඩියෝ එකේදී මම කතා කරනවා චන්ද බලයේ හිමි කොටස් වල තියෙන වාසි ඒ වගේම චන්ද බලයේ හිමි නැති කොටස් වල තියෙන වාසි ඒ වගේම මේ කොටස් දෙවර්ගයේ තියෙන වාසි ඒ වගේම මේවා ගණ්ඩෝනේ මොන මොන කාලවලදීද कोई वगे आयोजकेद कारण अद वीडियो के संपूर्ण वाला कील देना केटीएम मे समागमक मे चंद बले हिमी कोटस्लाई चंद बले हिमी नति कोटस्लाई क्या मे दिख सामान्य कोटस के मंकी वाणी मे कोटस् दिवार्यम कोहुमद मिलवेनाशन कारण मंगवाद कील देना इत चंद बले हिमी कोटस्कनाई चंद बले हिमी नति कोटस्कनाई मे कोटस् वर्ग दिखगेन वाला अवबोध लभागन ओणना मे वीडियो दिखटे बलगेम वीडियो के अंतिम मंगवाट समागम अरगन यमागमे चंद बलि हिमी नति कोटस्लाई चंद बलि हिमी कोटस्लाई कोटस् प्रमाणातर विनस इवगेम कोटस्थल मिदगन विनसला तीन विधि मे वगे कर्णुगन अवबोध लभादेना इति मगे खालीन वीडियो बलपनतीवना अनिवार्य वीडियो टीक मुलिंदम बलान कोटस्थल प्रायोजन संपूर्ण पाठ मालव विधियट मे वीडियो मालव मम दिखटम करगन तीयनवा एक मे वीडियो का वाले गुड प्रयोजन वीडियो का मगे यूट्यूब चैनल के सब्सक्राइब कर ला मे वीडियो को लाइक दाला मे वीडियो को बलाने के तुन के गुडकाई आदर इवे गुडकाय मगे वीडियो बल्ला कमेंट कर लिब लाइक कर लिब यह अमौट में गुड पिस्तूति के मे लाइकन एना अभी हम दें वीडियो कट इतने सामान्य कोटस्कियन मतृका अटते चंद बले हिमी कोटस्कन चंद बले रहित कोटस्कन तम अद वीडियो के कीला दी मेके कोटस्पड़े गणुदीन मेन मे कोटस्वर्ग दिख तमाइ साटस्पड़े तीन जनप्रियम कोटस्वर्ग दिख इत मे कोटस्वर्ग दिखे मेन मे चंद बले हिमी कोटस्ट विशाल वशे आयोजन इल्लुमक तीनवा इवागे मैं चंद बले रही कोटस्ट इल्लुमक तीनवा सामान्यंग मिन्न मे कोटस्वर्ग वडा मेकिदी कोटस इल्लुम अडुई इवागेम तवद्याक मेतंदी मंगवाट कील दिन्नोने मे चंद बले हिमी कोटस सामान्यंग आयोजक मिलती कन्न वेडि केनत्त दक्कनवानी इतकोट मे कोटस मिली इहल पहले अन्न तीयन अवस्थाव वेडि ए कियन्ने सामान्य मे चंद बले रही कोटस्ट वडा चंद बले हिमी कोटस वेगेन इहल पहले यनवा कियला अपिट कियन्न पुलुवन इतिन सामान्यंग चंद बले हिमी कोटस्सल मिल कोटसक मिल चंद बले रहित कोटस्सल कोटसक मिलट वडा वेडी एतकोट चंद बले रहित कोटस डेक्को अपिट हंदुरगन्न पुलुवन एकम समागमे चंद बले हिमी कोटस्सल वडा मिलेन अडुवट तमयि बोहोत दूरट तियेन्ने लाभांश प्रतिशतये गत्तोत एहेम देन हितन्नको कोटसक मिल मेकेदि वेडी वेनवा नम् अनिवार्ययेन लाभांश एकम प्रमाणयक् मे समागम देकटम गेवन्ने एकेदि मे समागमे लाभांश प्रतिशतये अडु कोटसक मिल वेडी हंदा ऐ लाभांश प्रतिशतये हदिद्दी मम्मी तन लियल पेन्नन्ना लाभांश प्रतिशतये हदद्दी अपिट लाभांशने लाभांश बेदल कोटसक मिलें कोटसक मिल एक सीजे वेडी करुन्न एन्ने इतकोट मेतन हितन्ने लाभांश प्रतिशतये अपि बलद्दी एकम लाभांशन्न मे दिकटम गवन्नी कोटसक मिल वेडीना एक कोटसक मिल मंकी मे एन वेडी के अनिवार्यम मे समागमे लाभांश प्रतिशत अडुन मे हेतु कोटसक मिल वेडी के बेदीन संख्या वेडी आ गया ये मुनोत् लाभांश प्रतिशत चंद बलि हिमीवे अडु अब चंद बलि रहितिवे लाभांश प्रतिशत वेडी ईलंगट तवत्कारनेतम मिल विनसीम एक आकार मेके मिल विनसीम अभी सैलकोत् मेन मे विद्यट अभी चाट का कंदो अभी तुमको इक्षायक मेन मेह विधियाट एक चंद बल हिमी नती विधियाट अनवाला ओके अभी एक्सकेल एक उडटनि समहार लावट मेका उडटमें एनशाक उडटमें उन्नो विधियाट एंड पुलवा हेबे अरक मेशाक पल्लटेन वाला मेका पल्लटेन पुलवा एक आकार हेबे सामान्य मलिंग एनशाक तमाइ
මිල වැඩියෙන් ඉහළින් තියෙන්නේ X6K සාමාන්‍ය කොටසක මිල අඩිය කියන්නේ ඡන්ද බලය රහිත වේ කොටසක මිල අඩිය. ඊළඟ එක තමයි අවදානම අතින් බැලුවොත් එමේ ඡන්ද බලයේ හිමි කොටස්වලයි ඡන්ද බලයේ රහිත කොටස්වලයි අවදානමක් තියෙනවා. ඒ කියන්නේ සමාගම බංකොලොත් උනොත් වගේ මේ කොටස් හිමියන්ට තමයි සමාගමේ සම්පූර්ණ අවදානම වැඩිපුරම ඒ දෙන්නේ. දැන් තව කොටස් වර්ග තියෙනවා. ඒව ඉතිරියද මං කියලා දෙන්නම්. ඒ කොටස් වර්ගවලදී අවදානම සාපේක්ෂ වාඩුයි. ඒ කියන්නේ ඒවැ නිශ්චිත ලාභාංශ ප්‍රමාණයක් ගෙවන් ඩිඩ තියෙනවා. ඒ වගේම සමාගමක් හදිස්සි හැර බංකොලොත් උනොත් ඉස්සෙල්ලම යාලට ඒ වටිනාකම් ගෙවලා ඉවර වෙලා මේගොල්ලන්ට ගෙවන්නේ. ඉතින් අනිවාර්යයෙන් මේ සාමාන්‍ය කොටස් හිමියු තමයි සාමාන්‍ය මේ සමාගමක වැඩිම අවදානමක් ගන්න කොටස් හිමියෝ. ඒ වගේම තමයි මේ ඡන්ද බලය හිමි කොටස් වලට මම කිව්වා N සංකේතය තමයි යොදාගන්නේ. ඒ වගේම ඡන්ද බලය හිමි නැති කොටස් වලට X සංකේතය යොදාගන්නේ. එතකොට මේ කොටස් දෙවර්ගෙම මේ නමින්ම පේනවනේ ඡන්ද බලය හිමි ඡන්ද බලය රහිත. මේ කාරණය ගැන අපි සලකද්දී ඡන්ද බලය හිමි කියන්නේ වාර්ෂික මහසභා රැස්වීමේදී එයාලට ඡන්දේ ප්‍රකාශ කරන්න හැකියාව ලැබෙනවා. ඡන්දේ ප්‍රකාශ කරනවා කියන්නේ දැන් යම්කිසි සමාගමක් තීරණයක් ගන්නවා කියලා හිතන්නකෝ. ඒ සමාගමේ අධ්‍යක්ෂ මණ්ඩලයේ වෙනසක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලාභාංශ ගැන තීරණයක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ තීරණවලදී ඡන්ද බලය හිමි කොටස් හිමියන්ට ඡන්දේ ප්‍රකාශ කරන්න පුළුවන්. ඒ දේවල් අනුමත කරලා. ඒ වගේම ඡන්ද බලය රහිත කොටස් හිමියන්ට ඒවට ඡන්ද බලය ප්‍රකාශ කිරීමේ හැකියාවක් නැහැ. දැන් මේ කොටස් 100ක් තිබ්බොත් කාට හරි ඡන්ද බලය හිමි කොටස් 100ක් තිබ්බොත් කාට හරි එයාට ඡන්ද 100ක් වගේ ලැබෙන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි මේ කොටස් කාට හරි 100ක් තිබ්බා කියලා කිසිම ප්‍රයෝජනයක් නැහැ මේ පැත්තෙන්. ඒ කියන්නේ ඡන්ද බලය හිමිකමක් මේ කොටස් වලට නැහැ. මේ කොටස් වල ඡන්ද බලය හිමි නිසා තමයි සාමාන්‍ය මේ කොටස් ඉහළ මිලකට ගනුදෙනු වෙන්නේ මේ කොටස් වලට සාපේක්ෂව. ඉතින් මේවා සමාගමේ සංකේත දිහා අපි බැලුවොත් එහෙම ඡන්ද බලය හිමි සමාගම් වලදී ඒ සංකේතයේ n මේ ඩොට් n කියන එකත් එක්ක යෙදෙනවා. බිंदु හතරක් යෙදෙන්න ඕනේ. ඒ වගේම ඡන්ද බලය රහිතේ වේ මේ කම්පැනි එකේ කෝඩ් එකත් එක්ක මේ x සංකේතෙ එක්ක මෙන්න මේ විදිහට බිंदु හතරක් යෙදෙනවා. ඉතින් ඔයාලා දැකලා ඇති ඔයාලට ලේසියෙන්ම හඳුනා ගන්න පුළුවන්. ඉතින් අපේ කොටස් වෙන පොලේ තියෙන සමාගම් දිහා බැලුවොත් කමර්ෂල් බැංක් එකේ අපිට බලන්න පුළුවන් මේ කොටස් වර්ග දෙක තියෙනවා. ඔයාලා දැකලා ඇති මෙන්න මේ විදිහේ සංකේත තියෙනවා. ඔන්න ඔය විදිහට තියෙනවා. ඒ වගේම කමර්ෂල් බැංක් එකේම ඔයාලා දැකලා ඇති මෙන්න මේ විදිහේ සංකේත තියෙනවා. ඒ වගේම ටෝකියෝ සෙමෙන්ති, සෙලාන් බැංක්, හැටන් නැෂනල් බැංක් මෙන්න මේ සමාගම් වල අපිට මේ කොටස් දෙවර්ගي බලා ගන්න පුළුවන්. ඉතාම සීමිත සමාගම් ප්‍රමාණයක තමයි X සංකේතය සහිත. ඒ කියන්නේ ඡන්ද බලය රහිත කොටස් අඩංගු වෙන්නේ. ඉතින් මේ සමාගම් වල තව මෙහෙම කාරණයක් තියෙනවා. දැන් ගොඩක් අයට මේ ඡන්ද බලය කියන කාරණේ වැදගත් නැහැ සාමාන්‍යයෙන් පොඩි ආයෝජකෙක් නම්. හැබැයි ඔය දීර්ඝ කාලීනව සමාගමේ ඉහළ තලයකට යන්න ඉන්නවනේ. කියන්නේ අධ්‍යක්ෂක මණ්ඩලයට වගේ යන්න අවස්ථාවක් ලබා ගන්න ඉන්නවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා මෙන්න මේ જાතිය කොටස්. ඒ කියන්නේ මේවා ගොඩක් ප්‍රයෝජනවත්. ඒ වගේම ඡන්ද බලය රහිත කොටස් වල තියෙන ප්‍රධාන වාසිය මං කිව්වා ලාභාංශ ගැන. හැබැයි මේ කොටස් වර්ග දෙකේම අවාසිත් තියෙනවා. සාමාන්‍ය මේ ඡන්ද බලය සහිත කොටස් ප්‍රමාණය සමාගමක වැඩි. ඡන්ද බලය රහිත කොටස් ප්‍රමාණය සමාගමක අඩුයි. ඒ නිසා මෙන්න මේ කොටස් වැඩියෙන් ගණුදෙනු වෙනවා. සාමාන්‍ය එක් දිනක් අරගෙන බැලුවත්, සතියක් අරගෙන බැලුවත්, මාසයක් අරගෙන බැලුවත් මෙන්න මේ කොටස් වර්ගේ වැඩිපුර ගණුදෙනු වෙනවා. හැබැයි ඡන්ද බලය රහිත ඒවා මෙච්චර ගණුදෙනීමක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. මේ ඡන්ද බලය හිමියව තරම් ගණුදෙනීමක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඡන්ද බලය රහිත ඒවා, ඒ කියන්නේ සාපේක්ෂව එකම සමාගමේ බැලුවොත් ප්‍රවේශීලතාවය නිසා පොඩි අඩුවක් අපිට දකින්න පුළුවන්. හැබැයි ඒක එච්චරම අදාළ කාරණයක් වෙන්නේ නැහැ. ඔයාලා වැඩියෙන්ම ගණුදෙනු වෙන සමාගමක් නම් මිලදී ගන්න තියෙන. ඒ කියන්නේ කොටස් ප්‍රමාණය වැඩි සමාගමක් නම්, ඒ කියන්නේ කොටස් නිතරම ගණුදෙනු වෙන සමාගමක් නම් ඒ කාරණේ එච්චර ප්‍රධාන කාරණයක් වෙන්නේ නැහැ. හේතුව ඔයාලා කොටස් 1000ක් 2000ක් වගේ මිලදී ගන්න නම් ඉන්නේ. ඒක එච්චරම වැදගත් කරුණක් විදියට අපිට සැලකන්න බෑ. හැබැයි ඔයාලා ලොකු කොටස් ප්‍රමාණයක් ගන්න ඉන්නවා නම් ඒ කාරණේත් මං හිතන්නේ මෙතනදී ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. තවත් වැදගත්ම කාරණයක් තියෙනවා. අපි දැන් කතා කරන්නේ මේ කොටස් වල ලාභාංශ ප්‍රතිශතය වැඩි. ලාභාංශ ප්‍රතිශතය ඡන්ද බලය හිමි නැති වේ වැඩි කියන කතාව අපි කිව්වනේ. ඒ වගේම මේකේ එතකොට ඊට සාපේක්ෂව මේකේ අඩුයි. හැබැයි මේකෙදි මෙහෙම කතාවක් තියෙනවා. කොටස් මිල බහින කාලෙට මේ කොටස් වල මිල වේගෙන් පහළට එනවා. මේ කොටස් වල මිල හිමින් පහළට එනවා. ඒ කියන්නේ මේවැ කොටස් මිල වේගෙන් විචලනය වෙනවා. මේවැ කොටස් මිල හිමින් විචලනය වෙන්නේ. යම් අවස්ථාවල් තියෙනවා මේ කොටස් දෙවර්ගෙම මිල ගණන් එච්චර ලොකු වෙනසක් දක්නට ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේක වෙන්නේ කොටස් වෙනදපොළ පහළ බහින කාලවල. හැබැයි කොටස් වෙනදපොළ ඉහළ යන කාලවල මේ ඡන්ද බලය හිමි කොටස් මේ කොටස් වලට වඩා වේගෙන් ඉහළ යනවා. එතකොට අපි ලාභාංශ ප්‍රතිශතය විතරක් සැලකිලිමත් වෙලා මේ කොටස් මිලදී ගත්තොත් ඒක අපිට අවාසියක් වෙන්න අවස්ථාවක් තියෙනවා.
හැබැයි දීර්ඝ කාලීනව නම් ඔයාගේ ආයෝජනය කරන්න කියන්නේ ලාභාංශ ගැන හිතලා නම් ලාභාංශ ගැන ප්‍රධාන වශයෙන් හිතලා නම් ඔයාලා මේ ෂෙයා මිලදී ගන්න එක ගොඩක් දුරට හොඳයි. හැබැයි ලාභාංශ කියන කාරණේ වගේම ඔයාලා කෙටි කාලීනව ප්‍රොෆිට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ ඡන්ද බලයේ හිමි කොටස් අඩු වෙන අවස්ථාවක මිලදී ගන්න එක ගොඩක් හොඳයි. ඒකට හේතුව මේ කොටස් දෙක සැලකුවම මේ දෙවර්ගෙම සැලකුවම මේ කොටස්වල මිල ගණන් වේගෙන් ඉහළ යනවා. ඒ වගේම වේගෙන් පහළත් බහිනවා. මං ඒ ගැන ලෝකීය සිමෙන්ති කියන සමාගම අරගෙන ඔයාලට පැහැදිලි කරලා පෙන්නන්නම්. සාමාන්‍යයෙන් ආජික ගොඩක් දුරට කැමති මේ ඡන්ද බලය සහිත කොටස් මිලදී ගන්න ඡන්ද බලය රහිත කොටස් වලට තියෙන ඉල්ලුම අඩු වෙලා තියෙන ඒ නිසා ලාභාංශ ප්‍රතිශතය වැඩි යගයක් ගන්න මේකේ කොටස් මිල අඩු නිසා. ඉතින් හිතන්නේ ඇයි කොටස් මිල අඩු වෙන්නේ ඇයි? එතකොට කොටස් මිල අඩු වෙලා තියෙන්නේ ඡන්ද බලය හිමි නැති නිසා. ඉතින් ඒක ගැන අනිවාර්යයෙන්ම ඔයාලා සැලකිලිමත් වෙන්න ඡන්ද බලය මෙතෙන්දි වැදගත් කියන කාරණේ නෙමෙයි මං ඉස්මතු කරේ. ඡන්ද බලය හිමි නැති වුණත් මේකේ ලාභාංශ ප්‍රතිශතය වැඩි වෙන්නේ මේකේ කොටස් මිල අඩු නිසා. මේක ලාභාංශ ප්‍රතිශතය අඩු වෙන්නේ කොටස මිල වැඩි නිසා. එතකොට ඒ ගැන සැලකිලිමත් වෙලා ලාභාංශ ගැන විතරක් සැලකිලිමත් වෙලා එක ගත්තොත් ඔයාලට මෙතනින් ප්‍රාග්ධන ලාභයක් ලොකුවට ගන්න තියෙන අවස්ථාවත් අඩු වෙන්න පුළුවන්. හැබැයි කෙටි කාලේන මාස 6ක් මා අවුරුද්දක් මේ වගේ කාලයක් ඇතුළත විකුණන්න බලාපොරොත්තු වෙනවා නම් ලාභාංශ ප්‍රතිශතයට වඩා සැලකිලිමත් වෙන්න මේ ඡන්ද බලයේ හිමි කොටස් මිලදී ගන්න. එතකොට ඔයාලට මේ කොටස්වල මිල ඉහළ පහළ යන වේගෙත් එක්ක ඒ ප්‍රතිලාභي ගන්න පුළුවන්. ඉතින් මගේ සරල අදහස තමයි ප්‍රාග්ධන ලාභයක් නම් ඔයාලගේ අපේක්ෂාව ප්‍රධාන වශයෙන්ම ඡන්ද බලයේ හිමි කොටස් වලට බොහෝ දුරට ප්‍රයෝජනවත් වෙයි. ප්‍රාග්ධන ලාභයක් නෙවෙයි නම් ඔයාලගේ අපේක්ෂාව ඡන්ද බලයේ රහිත කොටස් වලට ප්‍රධාන වශයෙන් ප්‍රයෝජනවත් වෙයි. හැබැයි ලාභාංශ ගෙවන සමාගම් වල ලාභාංශ ගෙවනවා කියන එකත් මේ කොටස් දෙවර්ගයටම, ඒ කියන්නේ ඡන්ද බලයේ හිමි සාමාන්‍ය කොටස් වලටයි ඡන්ද බලයේ රහිත සාමාන්‍ය කොටස් වලටයි දෙකටම ස්ථිරණ. ඒකට හේතුව සාමාන්‍ය කොටස් වලට ගෙවන ලාභාංශය ස්ථිරවම ගෙවන්න ඕනි කියලා නීතියක් නැහැ. ඒකත් මෙතනදී ඔයාලා දැනගන්න ඕනි. කියන්නේ ඕනේ නම් සමාගමකට පුළුවන් මේ කොටස් වලට ලාභාංශයන් නොගෙවෙන්න. හැබැයි ඉතින් අවුරුදු 10ක් 15ක් දිගටම ලාභාංශ දුන්න සමාගම් එහෙම කරන්නේ නැති වෙයි. බොහෝ දුරට ලාභාංශයක් ගෙවයි. හැබැයි ඔයාලා ඒකත් දැනගන්න සාමාන්‍ය කොටස් අනිවාර්යයෙන්ම මිලදී ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේ කාරණේ අයින් කරත්, ඡන්ද බලය රහිත කියන කාරණේ අයින් කරත් හැම සමාගමකටම තියෙනවානේ ඡන්ද බලය හිමි කොටස්. එතකොට ඡන්ද බලයේ හිමි කොටස් අපි බැලුවොත් එහෙම ඒවට උනත් ලාභාංශ ගෙවණේක ස්ථිරතාවයක් නැහැ. ඒකත් මම මෙතෙන්දී ඔයාලට මතක් කරනවා. ඉතින් ඔයාලට දැන් සමාගමක් අඳුන ගන්න පුළුවන් මං හිතන්නේ ඉන්ෂියා එකක් දැක්කම, එක්ෂියා එකක් දැක්කම. ඒ වගේම මං හිතන්නේ ඔයාලට දැන් අවබෝධයක් එන්නේ නැති ඡන්ද බලයේ හිමි කිව්වම ඒක මොකද්ද තේරුම, ඡන්ද බලයේ රහිත කිව්වම මේකේ තේරුම මොකද්ද කියන කාරණේ ගැන. ඒ වගේම මේවැයි කොටස් මිල ගැන අවබෝධයක් එන්නේ නැති ලාභාංශ ප්‍රතිශතය කොහොමද හැදෙන්නේ, ඒ වගේම ඒක මෙතෙන්දී අදාළ වෙන්නේ කොහොමද කියන කාරණේ ගැන ඔයාලට ඒ අවස්ථාවේ දැනුමක් එන්නේ ඇති. ඒ වගේම මේක මිල වෙනස් වෙන ආකාරය එකම ආකාරයක් කියන දේ පැහැදිලි වෙන්නේ ඇති. අවදානම ගැන පැහැදිලි වෙන්නේ ඇති. සාමාන්‍ය මේ ඡන්ද බලය හිමි වුණත් ඡන්ද බලය රහිත වුණත් සාමාන්‍ය කොටස් ඔයා මිලදී ගත්තොත් අනිවාර්යෙන්ම අවදානමක් තියෙනවා කියන කාරණේ මම කියලා දුන්නා. ඒකම දැන් මම ඔයාලට පෙන්නනවා ටෝකියෝ සිමෙන්ති කියන සමාගම අරගෙන තවත් වැදගත් කරුණු ටිකක්, ඒ කියන්නේ මෙතෙන්දි කියපු කරුණු පැහැදිලි කරනවා වගේම තව මට වැදගත් කරුණු කිහිපයක් ඔයාලට පෙන්වන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවේ ටෝකියෝ සිමෙන්ති සමාගමේ පහුගිය කාර්තුවේ රිපෝට් එක අරගෙන ඒ ටික ඔයාලට පෙන්වන්නම්. මම දැන් ඉන්නේ CAC වෙබ්සයිට් එකේ. ඉතින් මම ටෝකියෝ සිමෙන්ති කියන සමාගමේ පහුගිය කාර්තුවේ රිපෝට් එක ගන්න හදන්නේ. ඉතින් මට ඒක ලේසියෙන් ගන්න පුළුවන් කම්පැනි ප්‍රොෆයිල් එකට ගිහිල්ලා මූල්‍ය වාර්තා වලින්. ඉතින් පහුගිය කාර්තුවේ 2019 අවසන් කාර්තුවේ මූල්‍ය වාර්තාව අපි බලමු. ඔයාලට පේනවා මේකේ ඉපෙවීම නම් ඍණාගයක් තියෙන. ඒ වුණාට අපි පහළට පහළට ගියොත් මේකේ වැදගත් කරුණු ටිකක් මට මේ අද මාතෘකාවට අදාළව ඔයාලට පෙන්වන්න පුළුවන්. මේකෙදි පළවෙනි කාරණේ විදිහට මම ඔයාලට පෙන්නනවා. ඔයාලට පේනවා වෝටින් ෂෙයා වගේම නන් වෝටින් ෂෙයා කොච්චරක් මේ සමාගම සතුව තියෙනවද කියලා මෙතන සඳහන් වෙනවා. ඒකෙදි මේ සමාගමට වෝටින් ෂෙයාස් මිලියන 267.3ක් තියෙනවා කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම නන් වෝටින් ෂෙයාස් මිලියන 133.65ක් තියෙනවා කියලා මෙතන පෙන්නනවා. ඒකෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ සමාගමේ වෝටින් ෂෙයාස් ගන්න නන් වෝටින් ෂෙයාස් ගන්නට වඩා වැඩි. ඒකෙදි අපිට තේරෙන දේ තමයි ඒ කියන්නේ මේ සමාගමේ වැටිපුර ගණදෙනු වෙන්නේ වෝටින් ෂෙයාස්. ඇයි එතකොට මේ සමාගමේ නන් වෝටින් ෂෙයාස් කියලා කොටස් ටිකක් නිකුත් කරලා තියෙන්නේ?
ඒකෙන් ඒ සමාගමට පුළුවන් වෙලා තියෙනවා සමාගමේ මේ ඡන්ද බලයට බලපෑමක් නොවි තව අතිරේක ව්‍යාලයට යම් කිසි මුදලක් එකතු කරගන්න. ඉතින් ඒක මං හිතන්නේ මෙතනදී යාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. ඒ වගේම මේ කොටස් දෙවර්ගෙම ඒ කාර්තුවට අදාළ මිල හැසිරීම අපිට බලන්න පුළුවන් තව ටිකක් පහලට ගියාම. බලන්න 2019 දෙසැම්බර් 31ට අදාළව වෝටින් ෂෙයාර්ස් වැඩිම මිලකට ගණන් දෙනලා තින්නේ 55ක් විදිහට. ඒ වගේම නන් වෝටින් ෂෙයාර්ස් ගණන් දෙනලා තින්නේ 44.30ක් විදිහට. එතකොට ඔයාලට පේනවා වෙනස රුපියල් 11ක්. හැබැයි කොටස් මිල පහල ගියපු කාලේ ඒ කියන්නේ අඩුම මිල බලන්න වෝටින් ඒවා ගණන් දෙනලා තින්නේ රුපියල් 33.10ට. ඒ වගේම නන් වෝටින් ෂෙයාර්ස් ගණන් දෙනලා තින්නේ රුපියල් 27.50ට. එතන වෙනස රුපියල් 6යි. ඔයාලට මතකද මම කාරණයක් මේ වීඩියෝ එකේදී කියලා දුන්නා කොටස් මිල ඉහළ යන කාලේට සාමාන්‍යයෙන් වෝටින් ෂෙයාර්ස් වේගින් ඉහළ යනවා කියලා. ඔයාලට දැන් පැහැදිලි ඇති කිව්වේ මොකද්ද කියලා බලන්න. මෙතන කොටස් මිල වැඩි අවස්ථාවේදී වෝටින් ෂෙයාර් එකේ කොටස් මිල රුපියල් 11ක වෙනසක් දක්වා වර්ධනය වෙලා. හැබැයි කොටස් මිල අඩු කාලේදී ඒක ගොඩක් අඩු වෙලා 6ක් දක්වා. ඒකේ තේරුම තමයි සාමාන්‍යයෙන් මේ කොටස් මිල වෙනස් වෙද්දී මේ දෙක අතර ලොකු වෙනසක් අපිට දකින්න පුළුවන්. ඉතින් ඊළඟ ඒ කියන්නේ ඊට කලින් අවුරුද්දේ එකත් මෙතන කහපාටින් දක්වලා තිනවා 2018 දෙසැම්බර් 31 වෝටින් ෂෙයාර් එකක් වැඩි මිලකට ගන්දු වෙලා තියෙන රුපියල් 36.60යි. එතෙන්ද රුපියල් 26.80ක් විදිහට දක්වනවා. ඒ වගේම එතන රුපියල් 4ක් වෙනස වලට පේනවා. අඩුම එක බැලුවොත් එහෙම 22ට 20 තියෙන. ඒ කියන්නේ රුපියල් 2යි. ඒකිනුත් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් ඒ කියපු කාරණේ ගැන. ඊළඟට අපි මේ සමාගමේ තවත් දෙයක් ගැන අවධානය යොමු කරමු. ඔයාලට පේනවා වැඩිම කොටස් හිමි 20 දෙනා ගැන මෙතන විස්තර තියෙනවා. ඒකෙදිත් පළවෙනියටම තියෙනවා වෝටින් ෂෙයාර්ස් තියෙන පළවෙනි 20 දෙනා කවුද කියලා. ඒ වගේම ඊළඟට තියෙනවා නන් වෝටින් ෂෙයාර්ස් තියෙන පළවෙනි 20 දෙනා කවුද කියලා. ඒ කියන්නේ ඔයාලා වෝටින් ෂෙයාර්ස් වල පළවෙනි 20 දෙනා අතරට ආවත් නන් වෝටින් ෂෙයාර්ස් අරගෙන පළවෙනි 20 දෙනා අතරට ආවත් ඒ දෙකේදිම පාට මේ සමාගමේ කාර්තු රිපෝට් එකේ ඔයාගේ නම සඳහන් වෙන අවස්ථාව තියෙනවා. අනිත් දේ තමයි මේ සමාගමේ මේ ඡන්ද බලය කියන කාරණය අතහැරියෙන් පස්සේ සමාන ප්‍රතිලාභ ලැබෙන්නේ. ඉතින් ලාභාංශ ලබා දෙන්නේ සමාන ප්‍රමාණයක්. හැබැයි ප්‍රතිශතයේ වෙනස් අර කොටසක මිල වෙනස් වෙන නිසා අනෙක් හැමදේම සමාන දේවල් විදිහට මෙයාලට ලැබෙන්න අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ මේ සමාගම කොටස් විභේදනයක් කරා කියලා. එතකොටත් වෝටින් ෂෙයාර්ස් විභේදනය කරනවා නම් නෝටින් ෂෙයාර්සුත් විභේදනයට ලක් වෙයි. ඒ වගේම අපි හිතමුකෝ මේ සමාගමට වෙන මොකක් හරි ප්‍රතිලාභයක් ලබා දුන්නා කියලා. ඒ ප්‍රතිලාභිත වෝටින් ෂෙයාර්ස් වලට ලැබෙන්න අවස්ථාවක් තියෙනවා. නන් වෝටින් ෂෙයාර්ස් වලට ලැබෙන්න අවස්ථාවක් තියෙනවා. මේකෙදි අර ඡන්ද බලය කියන කාරණය මේ සමාගමේ වෙනසක් ඇති වෙනවා. ඒ දේ තමයි මම අද වීඩියෝ එකකින් පැහැදිලි කරන්න උත්සාහ කරේ. ඉතින් මේ සමාගමේ මූල්‍ය වාර්තා නම් එච්චරම හොඳ තත්ත්වයක් පේන්නේ නැහැ ඒ කාර්තුවේදී. ඒ වගේම 9 months int ඒකෙදිත් මේ ඍණාගයක් පෙන්වන්නේ. ඉතින් මේ කී තව ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා මේ report එක බැලුවම. හැබැයි මම මෙතෙන්දී ඒ කරුණු ගැන ගොඩක් දේවල් සඳහන් කරන්නේ නැහැ. මම මෙතෙන්දී ඔයාලට පෙන්වන්න ගියේ අද මාතෘකාවට අදාළව මේ දේවල් කිහිපයක්. ඉතින් ඔයාලා මේ report එක බලද්දි මම කරුණු කිහිපයක් මතක් කරන්නම්. අනිවාර්යයෙන්ම මේ report එක උඩින් ඉඳන් පල්ලටම බලන්න. දැන් ගොඩක් අය මේක මේ මූල්‍ය පැත්ත විතරක් බලනවා. ඒ ටික බලලා නවත්තනවා. ඔන්න ඔය හරියෙන් විතර නවත්තනවා. හැබැයි බලන්න පහළට එද්දී යාලගේ තව වැදගත් තොරතුරු තියෙනවා. ඒ දේවල් අමතක කරන්න නැතුව දිගටම බලන්න. ඉතින් ඉදිරියේද අපි මේ දේවල් ගැන තව කතා කරමු. ඉතින් ওই කරුණ තමයි ප්‍රධාන වශයෙන්ම කියන්න තියෙන්නේ අද වීඩියෝ එක සම්බන්ධයෙන්. මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති, ලොකු අවබෝධයක් ලැබෙන්න ඇති මේ කොටස් දෙවර්ගයේ හැසිරීම ගැන. ඉතින් අද ඉඳන් ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. මොනවද මේ සාමාන්‍ය කොටස් කියන්නේ? වගේ මේකේ තියෙන කොටස් වර්ග දෙක මොකක්ද? එන්ෂියා අඳුන ගන්න පුළුවන් වෙයි. ඒ වගේම එක්ස් සලකුණෙන් ෂෙයා එකක් දැක්කම අඳුන ගන්න පුළුවන් වෙයි. ඉතින් වීඩියෝ එක ගැන අදහසක් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් විදියට දාන්න. මේ වීඩියෝ මාලාව මුලින්දම්ම බලන්න. තියෙන ගැටලු කමෙන්ට් එකක් විදියට දාන්න. මම හැම වෙලෙම පුළුවන් විදියට ඔයාලට රිප්ලයි කරනවා. මේ දින ටිකේ නම් මට පුළුවන්කමක් හම්බුනේ නැහැ. වෙලාව පොඩ්ඩක් අඩුවෙන් ලැබුණේ. හැබැයි මං ඉඩක් ලැබුණ ගමන් මේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඉතින් අපේ YouTube channel එකත් subscribe කරලා ඔයාලගේ යාළුවන්වත් දැනුවත් කරන්න, share කරන්න අමතක කරන්න එපා. දිගටම අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් ඔයාලට ගොඩක් ආදරෙන් මතක් කරනවා. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලපු යාළුවෝ හැමෝටම. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.